මේ මද ඇමරතුරයි. ගෙන් මැදුම පොරවල වසගෙන ගොස් භයානක ලෙස පෙන්නුවා. හදිසියෙම සියල්ල නිහඬ වෙනවා. මං මේ පාර පරිස්සමෙන් යනවා. මගේ අතේ තියෙන්නේ මේ කුඩා පහන විතරයි. මගේ පියවරවල ශබ්දය අස්වාභාවික ලෙස ඇහෙනවා. සෝහනල අමුතු විදියට චාලනය වෙනවා. මට කටහඬවල් ඇහෙනවා. මුමුණනවා. කෑ ගහනවා. ඒත් කවුරුත් පේන්නේ නැහැ. මම වටපිට බලනවා. මගේ හදවත වේගයෙන් ගහනවා. ඉරණ ඇඳුම් ඇඳගත් සුදු මල් හිස මූණ ඇති අවතර රූප ක්ෂණිකව මේ වෙත දෙසව අතුරුදහන් වෙනවා. මට බයයි. මගේ පහන් දරුණු ලෙස දළුවනවා, විකෘති සවනලේ නටනවා. මම දිවෙනවා. පූර්ණ අත්හැර දීම සිද්ධ ස්ථානයක් දිහට. වනාන්තරයේම ජීවමාන වෙල වගේ කැමරාවේ කරකැවෙනවා. මම සිද්ධස්ථානයට ළඟ වෙනවා. එය කොළරත් පිහියෙන් දිදුලනවා, අමත සකති හදවතක් වගේ ස්පන්දනය වෙනවා. මම පූජ්‍යාසනය ස්පර්ශ කරනවා. සෝනල හැම පැත්තකින් මේ වෙත කඩා වැදෙනවා. විකෘති මූණ නිහඬව කෑගසනවා. තීරය දරුණු ලෙස ගිලිහී යනවා. පසුව සම්පූර්ණ අන්ධකාරයට වැටෙනවා. පහන් බිම වැටිලා මදමින් වස යනවා. ගස් අතරින් දිදුලන ඇස් බලාගෙන ඉන්නවා.